කණ්ඩ කතාවේ ඕගොල්ලෝ හිතන්නේ යාළුවනේ ඇත්තටම මේ මොකද්ද වෙන්න යන්නේ. ඉතින් යාළුවනේ ඕගොල්ලෝ හිතන්නේ නුරාන්ව දැන් ලිම්නාවේ මේ දේට මාට්ටු කරලා දෙන එකක් නැද්ද? ඒත් එක්කම තව දෙයක් තමයි නුරාන් මේ කෙවින්ගේ මංජිතගේ බොරුව ලිම්නාවට කියාවිද? ඉතින් යාළුවනේ අපිට ඒ දේ නම් ඉස්සරහා වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම යාළුවනේ නිම්නාවි දන්නවා දැන් නුරාන් තමයි මේ දේ කරලා තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ නුරාන් අනිවාර්යෙන්ම මේ ප්‍රශ්නෙට දැන් අහු වෙලා ඉවරයි. ඉතින් කෙවින්ටත් අනිවාර්යෙන්ම නිම්නාවි කියනවා. ඉතින් නිම්නාවි මේ පාරත් මොන වගේ ගේම් එකක් ගහලා හරි මෙතනින් පැන ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් නුරානුත් දන්නවා දැන් නුරාන්ව මාට්ටු වෙලා තියෙන නිසා නිම්නාවිගෙන් වුණත් පලි ගන්න බැරි කමක් නෑ යාළුවනේ. ඉතින් යාළුවනේ කෙවින් අනිවාර්යෙන්ම හොයාගන්නවා. අර කඩේ ඔත්තුව දෙනවා අනිවාර්යෙන්ම පොලිසියට. ඊට පස්සේ පොලිසියට දුන්න පස්සේ යාළුවනේ නිම්නාවිව කොහොම හරි හොයා ගන්නවා. ඉතින් අපිට මේ වීඩියෝ ඉදිරි වීඩියෝ වලින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඉදිරියට නුරාන්ටත් මොන වගේ දෙයක් කෙවින්ගෙන් සිද්ධ වෙයිද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඉදිරියටත් මේ වගේ වීඩියෝ නැරඹීමට අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.